කරන්න පුළුවන් දේවල් ඔක්කොම කරලා දැන් ලංකාවට ගිහින් මටයි පවුලේ අයටයි මඩ ගහනවා. සංජනාගේ සැමියා විහඟ තිවංකත් කටාරේ. ජනප්‍රිය රංගන ශිල්ಪಿණී සංජානා ගමාරච්චි පසුගිය කාලයේ විවාහ වී සිටියේ විදෙස් රටක ජීවත් වන ව්‍යාපාරිකයෙකු වන විහඟ තිවංක සමගයි. විවාහ වීමෙන් අනතුරුව සංජානාද විදෙස්ගත වුණා. නමුත් මේ වන විට ඇයගේ විවාහය අවසන් වී ඇති අතර ඇය ඔහුගෙන් වෙන් වී ලංකාවට පැමිණ ඔහුට සහ ඔහුගේ පවුලේ අයට දොස් පවරමින් සමාජ මාධ්‍ය තුළ විශාල ආందోලනයක් ඇති කරමින් සිටිනවා. හැමෝම මට බනින්නේ මම නිළියක් නිසා වෙන්න ඇති. හැබැයි රඟපෑවේ මම නෙවෙයි උන්. වැරදි කරපු උන් දාන කැටයම් දකිද්දි මටත් ෂුවර් නෑ වැරදි කළේ උන්ද මමද කියලා. උන්ට හොඳට රඟපාන්න පුළුවන්. මම දැන් තනිකඩයි යනුවෙන් සංජානා සමාජ මාධ්‍ය තුළ පළ කර තිබුණා. මෙම සිදුවීම හේතුවෙන් විහඟ තිවංකද පවසන්නේ මෙවන් කතාවක්. අපි හිතන අය නෙවෙයි පස්සේ කාලෙක දකින්න ලැබෙන්නේ. සම්පූර්ණයෙන්ම වෙනස් කෙනෙක්. මිනිස්සුන්ට ඔහොම වෙනස් වෙන්න පුළුවන්ද? අනික දැන් ලංකාවට ගිහින් මටයි මගේ ගෙදර අයටයි බනින්න තරම් වැරදි කෙරුවේ කවුද කියලා තමන්ගේ හිත දන්නව නේද යනුවෙන් සටහන් කර තිබුණා.